ඇයි මිස්? අනේ උපාලි මට ලොකු උදව්වක් කරන්න ඕනේ. මොකද? අපේ ගෙදර ලයිට් වලයි ස්විච් වලයි ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒක අපිට රෑට ලොකුවටම දැනෙනවා. අනේ පොඩ්ඩක් ඔයා දන්න ඉලෙක්ට්‍රීෂියන් කෙනෙක් ඉන්නවා නම් මට කියන්නකෝ. ආ අනුසා මිස්. ඔව් පොඩි වැඩක් නේ. අපෝ මං කරලා දෙන්නම් ඕක. ඔයාට පුළුවන් ද ඒව කරන්න? නෑ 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 මම කිව්වේ මම කරන්නම් නෙමෙයි. අපේ මාමන්නේ අපේ නෝනාගේ තාත්තා. හා පා නියම වැඩකාරයා. හා එයාට කියලා මම කරලා දෙන්නම්. සල්ලි ඕනේ නෑ. ඔයාට ෂුවර් නේ එයාට හොඳටම ඉලෙක්ට්‍රික් වැඩ පුළුවන් කියලා? මොකද ඔය ගොඩාක් එන අයගේ හරියටම කරනවද නැද්ද කියලා දැනගන්න පුළුවන් ගියාටත් පස්සේ තමයි. අනුසා මිස්ට කියන්නේ අර අපේ ඉස්සරහා ගේට්ටුවේ බෙල් එක හා ඒක වැඩ කරන්නේ නැතුව තිබ්බා. හරි. අපේ මාමණ්ඩිට කියලා ඒක මම රිපෙයාර් කරගත්තා. රිපෙයාර් එකෙන් පස්සේ ඉස්සරහා ගේට්ටුවේ බෙල් එක ගහද්දි ටොයිලට් එකේ ලයිට් එකත් වත් තියෙනවා. අන්න වැඩ. මේ මාමණ්ඩිව එවන්නද?